මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ Python වල තියෙන නියත සහ විචල්‍ය පිළිබඳව. පරිගණක වැඩසටහනක යොමු කිරීම හා හැසිරවීම සඳහා තොරතුරු ගබඩා කිරීම සඳහා විචල්‍යයන් භාවිතා කරයි. ඒවා විස්තරාත්මක නමකින් දත්ත ලේබල් කිරීමේ ක්‍රමයක්ද සපයයි. එබැවින් අපගේ වැඩසටහන් වඩාත් පැහැදිලිව තේරුම් ගත හැකිය. තොරතුරු රඳවා තබා ගන්නා බහාලුම් ලෙස විචල්‍යයන් සිතීම ප්‍රයෝජනවත්. මෙහි එකම අරමුණ වන්නේ දත්ත මතකයේ තබා ලේබල් කිරීමයි. මෙම දත්ත පසු වැඩසටහන පුරා භාවිතා කළ හැක. පරිගණකයේ දත්තයක් ගබඩා කරලා ඒකට නමක් දෙන එක තමයි විචල්්‍ය සහ නියත වලින් කරන්නේ. ඒක තමයි මෙතන මේ කියලා තියෙන්නේ. මෙහි එකම අරමුණ වන්නේ දත්ත මතකයේ තබා ලේබල් කිරීමයි කියලා. ක්‍රමලේඛනයක් දත්ත සමග ක්‍රියා කිරීමේදී එම දත්ත ප්‍රධාන මතකයට ගබඩා කර ගැනීම සිදු කළ යුතුයි. ප්‍රධාන මතකය කියලා කියන්නේ RAM එක. මෙසේ දත්ත ප්‍රධාන මතකයේ ගබඩා කර තබා ගැනීම සඳහා භාවිතා කරන නමක් විචාල්‍ය ලෙස නම් කරයි. ප්‍රධාන මතකයේ දත්ත ගබඩා කරන්න පාවිච්චි නම අපි විචල්‍යයක් කියලා කියනවා කියලා තමයි කියන්නේ. මේ අනුව මතකයේ දත්ත තබා ගැනීමට නම් විචල්‍යයක් භාවිතා කළ යුතු අතර විචල්‍යයක් නොමැති නම් මතකයේ දත්ත තැන්පත් කරගත නොහැක. මේ අපි කතා කරන ප්‍රධාන මතකය ගැන. ප්‍රධාන මතකයේ දත්ත තැන්පත් කරන්න අපිට විචල්‍යයක් අවශ්‍ය වෙනවා. විචල්‍යයක් හඳුන්වා දීම. එතකොට A-level විභාගෙදී මීට අවුරුදු 10කට බලනකොට විචල්‍යයක් සම්බන්ධ විචල්‍යයක් හඳුන්වන්නේ කොහොමද? විචල්‍යයකට අගයන් පවරන්නේ කොහොමද? ඒ වගේම විචල්‍යයක් නම් කරන්න තියෙන නීති රීතිත් එක්ක සම්බන්ධ වෙච්ච ප්‍රශ්න අහලා තියෙනවා. එක දෙකට අවුරුදු කීපයක් වගේම අවුරුද්දක් කර අවුරුද්දක් වගේ බැලුවොත් එහෙම මේ හා සම්බන්ධ කොටස් වලින් ප්‍රශ්න අහලා තියෙනවා. මෙහිදී විචල්්‍ය සඳහා භාවිතා කර නම සමාන ලකුණ පාවිච්චි දත්තය භාවිතා කළ විචල්්‍ය තුල තැන්පත් කරන දත්ත මොනවාද යන ලබා දෙයි. දකුණු අත පැත්තේ දත්තයත් වම් අත පැත්තේ විචල්්‍යයේ නමත් ඒ කියන්නේ ලේබල් කියන එක නාමය කියන එකත් දෙනවා. අපු මම කියන්නම් දකුණු පැත්තේ විචල්්‍යයේ නම දකුණු පැත්තෙන් විචල්්‍යයත් නැත්නම් විචල්්‍යයට සම්බන්ධන අගයත් වම් අත පැත්තෙන් විචල්්‍යයේ නාමයක් දෙනවා. the x කියලා විචල්්‍යයේ නමත් ඒකට පවරපු අගය 5 කියලා සලකන්න පුළුවන්. y කියන්නේ විචල්්‍යයේ නමත් ඊට පස්සේ දකුණු අත පැත්තේ තියෙන ජෝන් කියන්නේ විචල්්‍යයට පවරපු අගයත් කියලා සලකන්න පුළුවන්. ජෝන් කියන නම RAM එකේ ප්‍රධාන මතකයේ ගබඩා කරන්නේ y කියන ලේබලයක් විදිහට. අපි කැමති නමක් දෙන්න පුළුවන්. හැබැයි නීති රීති කීපයක් තියෙනවා මේකට බලපාන. A variable name must start with the letter or the underscore character. ඒ කියන්නේ මේ variable එකේ නම label එකේ එක පටන් ගන්නව අනිවාර්යයෙන්ම අකුරකින් නැත්නම් underscore සලකුණෙන් වෙන්න පුළුවන්. එතකොට ඊළඟට කියනවා a variable name cannot start with a number. number එකකින් පටන් ගන්න බෑ. ඒක වළංගු විචල්්‍ය නාමයක් නෙවෙයි. A variable name can only contain alphanumeric characters and underscores. අකුරු සහ ඉලක්කම් විතරයි. ඒ වගේම විශේෂ සලකුණු වලින් underscore සලකුණ මෙන්න මේක පාවිච්චි කරන්න පුළුවනි. ඒ අරෙන්න at ලකුණ ඒ වගේ අකුරු පාවිච්චි කරන්න බෑ මේකෙදි. Variable names are case sensitive. age simple වලින් තියෙනවා. ඒ අකුර capital කියලා age කියලා තියෙනවා and සම්පූර්ණම capital H කියලා තියෙනවා are three different variables. මේ තුන වෙන වෙනම විචල්‍යයන් තුනක් නැත්නම් ලේබල් තුනක් විදිහට තමයි සලකන්නේ. අනෙත් කාරණේ තමයි variable name cannot be any of the Python keywords. Python වල පාවිච්චි කරන නමක් විචල්්‍ය නමක් වෙනුවට ලේබල් එකකට පාවිච්චි කරන්න බෑ. එතකොට වළංගු විචල්්‍ය කීපයක් දීලා තියෙනවා my variable age ඊට පස්සේ internal නේ මේක පටන් ගන්න තියෙන ඉංග්‍රීසි අකුරකින් ඊට පස්සේ age කියලා තියෙනවා ඊළඟ එක underscore සලකුණෙන් total user input කියලා තියක් තියනවා දීලා වළංගු නොවන විචල්්‍ය class කියලා පාවිච්චි කරන්න බෑ ඒක වෙන් කරපු වචනයක් ඊට පස්සේ for කියන එක බෑ diff කියන්නේ reserved words නැත්නම් විරුණු පද වෙන් කරපු වචන Python වලට lambda බෑ import බෑ
අකුර ඉලක්කමකින් පටන් ගන්න බෑ කියු නිසා මේක වැරදි 2යි var කියන එක පාවිච්චි කරන්න බෑ. අන්ඩර්ස්කෝර් සලකුණු විතරයි පුළුවන් මේ සලකුණ පාවිච්චි කරන්න බෑ. වචන අතර පරතරයක් තියෙන බය නිසා අවසාන එකත් වරදි. හරි. කොහොමද විචාල්‍යයක් සඳහා අගයන් පවරන්නේ වේරියබල්ස් වලට අගයන් පවරන්නේ? මේකට හේතුව තමයි මේ කොටසෙන් විභාගිත පෙන් ප්‍රශ්න අහලා තියෙනවා. පළවෙනි ක්‍රමය කීපයක් තියෙනවා. ඒක පළවෙනි ක්‍රමය තමයි x සමානයි 5 කියලා සමා ලකුණත් එක දෙන්න පුළුවන්. multiple assignments. ඒ කියන්නේ එක ලයින් එකකින් විචල්‍යයන් නාම කිහිපයකට විචල්‍යයන් කිහිපයක් පවරන්න පුළුවන්. ABC කියන විචල්‍ය නාමයන් වලට 1 2 3 කියලා අපිට අගයන් ටික මේ විදිහට පවරන්නත් පුළුවන්. අර කලින් කියන ක්‍රමයට ලයින්ස් තුනක් වෙනුවට තනි ලයින් එකකින් මෙහෙම multiple assignments එකක් කරන්නත් පුළුවන්. තුන්වෙනි ක්‍රමය චේන් ආකාරයට දකුණු අත පැත්තේ තියෙන හැමතිස්සෙම අගය පවරපු අගය වම් අත පැත්තේ තියෙන විචල්්‍ය නාමය. එතකොට x වලට අවසාන ලැබෙනවා 10 කියන අගය. 10 කියන එක මුලින් පවරනවා z වලට. z වලට ආදේශ වෙච්ච අගය y වලට පවරනවා. y වලට ආදේශ වෙච්ච අගය ආපහු x වලට පවරනවා. එතකොට x y z කියන තුනම ගත්තත් අගයන් 10 කියලා සලකනවා. swapping values. හරිද? ස්වැපින් එකත් Python වල ලේසින්ම කරන්න පුළුවන් ක්‍රමයක් ඔය Python වල තියෙනක. නැත්නම් වෙන programming language එකක් ගත්තොත් මේක මෙහෙම ස්වැප් කරන්න අමාරුයි. A වලට එකක් B වලට දෙකක් හම්බ වෙනවා. ඊට පස්සේ ආපහු මොකද කරන්නේ? A B වලට Aට දෙකක් Bට එකක් පවරනවා. මෙන්න මේක ස්වැප් කරනවා. ස්වැප් කරනවා කියන අගයන් ටික මාරු කරනවා. මුලින් ලැබෙන A වලට එක පස්සේදී A වලට දෙක ආදේශ කරනවා. B වලට එක ආදේශ කරනවා. මේ හතරනේ ක්‍රමය. ආගියුමන්ටඩ් ඇසයින්මන්ට් කියලා අපි කියනවා. මේක මේ තියෙන සරල කෙටි කිරීමක් විතර තියෙන මේක සමාන වෙනවා x සමාන x ධන 5ට. x ස්පේස් එකක් තියලා ධන සමානයි 5 කියලා දුන්නොත් මේකේ මේ කියලා තියෙන්නේ x සමාන x ධන 5 කියලා. unpacking variable literals එතකොට මේක array එකක් විදියට list එකක් විදියට සලකනවා. එතකොට මේ list එක කමා දාලා අගයන් වෙන් කරලා තියෙනවා. එතකොට මෙන්න මේකෙත් A සහ B සහ C වලට අගයන් පවරන්න පුළුවන්. ඊට පස්සේ අපි ගත්තොත් Python වල A සමානයි B සමානයි 1,2 කියලා ගත්තොත් A වල අගය 1,2 කියලා ගන්නවා. B වල අගයත් 1,2 කියලා ගන්නවා. මේ වගේ ප්‍රශ්නයක් කලින් අවුරුද්ද අහලා තිබුණා. මේකෙදි සැලකුවොත් එමේ 1,2 කියන එක මේ ටපල් එකක් විතර සලකනවා මෙයාලා. ඒ කියන්නේ කමා දාලා වෙන් කරලා තියෙන නිසා 1,2 කියන එක බීට ආදේශ වෙනවා. බීට ආදේශ වෙච්ච එක ආපහු ඒට ආදේශ වෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ විචල්්‍ය ගැන සලකනකොට global සහ local assignments කියලා දෙකක් තියෙනවා. අපි ඉස්සරහට කතා කරනවා මෙන්න මේ විචල්්‍ය සම්බන්ධ local සහ global කියන එක ආපහු වෙනම ඔස්ත්‍රිත කොටසට යනකොට ශ්‍රිතවලදී ආපහු කතා කරන ශ්‍රිතයක් ඇතුලේ තියෙන එකක් local variable එකක් විදියටත් ශ්‍රිතයෙන් පිට තියෙන කොටසක් global variable එකක් විදියටත්. හරි 2013 අවුරුද්දේ මෙහෙම ප්‍රශ්නයක් අහලා තියෙනවා. පහ සඳහන් දෙය අතර වළංගු නොවන Python හඳුන්වන්නේ කුමක්ද? උත්තරේ මොකද්ද වෙන්න පුළුවන්? උත්තරේ අංක 4. හරි. උත්තරේ අංක 4 හේතුව ඉලක්කමකින් පටන් ගන්න බෑ. ඊළඟ අවුරුද්දේ අහලා තියෙනවා මේ z සමානයි 1යි ඊට 1 සමානයි 2 කියලා තියෙනවා. එතකොට යන Python වගන්තිය ක්‍රියාත්මක කළ වසු z විචාලය සඳහා ලැබෙන අගය කුමක්ද? මේ සමානයි කියලා දෙකක් ආවොත් මේ දෙන්න සමානද කියලා පරීක්ෂා කිරීමක් කරන්න. බූලියන් අගයක් ලැබෙන්නේ එතකොට. ඒ ලැබෙන එක true or false වෙන්න පුළුවන්. ඒකයි z ආදේශ වෙනවා. එක සමාන ලකුණක් තිබුණොත් ආදේශ වෙනවා. හැබැයි සමාන ලකුණු දෙකක් තිබුණොත් ඒ සමානද කියලා ප්‍රකාශනයක් විතර සලකන්නේ. මේ z එක මම යටින් අරන් තියෙන output එක print කරලා පස්සේ එන එක උත්තරය 4. එතකොට පිළිතුර අංක 4. හරි. 2016 අවුරුද්දේ ප්‍රශ්නයක් අහලා තියෙන මේ විදිහට පහත සඳහන් කුමන Python වගන්තිය කාරක රේතිය අනුව නිවැරදි වන්නේද?
එතකොට a, b සමානයි 10,15 කිව්වොත් a ට 10 ආදේශ වෙනවා b ට 15 ආදේශ වෙනවා. දෙවෙනි ප්‍රකාශනයත් මම මේ ඊයතන 15න් මම කලින් කියව පැහැදිලි කිරීමක් කරා මේ වගේ ප්‍රකාශනයක් ගැන a සමානයි b සමානයි 1,2 කිව්වොත් 1,2 ටපල්යක් විදිහට සලකලා b ට ආදේශ වෙනවා. ඒක ආපු ආදේශ වෙනවා a ට. එතකොට උත්තරේ මේ අවිලා තියෙන මෙතනින් print එක. ඊට පස්සේ අපි තුන්වෙනි එක ගත්තොත් a සමාන 1,2 කිව්වොත් එතකොට කලින් වගේම තමයි මෙයාට 1 සහ කම ටපල්යක් විතර සලකනවා මෙන්න මේක. මෙන්න මේ තුන්වෙනි එක හතරවෙනි එක ගත්තොත් a ට ආදේශනෝ 2 ඊට පස්සේ b ට ආදේශන මෙන්න මේ 3,5 මේ වරහන් ඇතුළේ තියෙන අගයක් විදියට. මේක ටපල් එකක්. data types ගැන අපි ඉස්සරට කතා කරනවා. මෙන්න මේකයි වැරදි ප්‍රකාශනය. In this code, in the code a, b සමානයි 2, 3, 5 you are attempting to unpack values from a tuple into variables a and b. However, there is a mismatch in the number of values on the left side, 2 variables, and the number of values on the right side, දකුණු පැත්තේ 3 values in a tuple. This will result in a value error. හරි. එතකොට කමාදාලා දකුණු පැත්තේ 3ක් තියෙනවා. හැබැයි වම් අත පැත්තේ තියෙන්නේ 2යි. ඒක නිසා උත්තරේ මේකේ උත්තරේ අංක 5. 2017ත් ප්‍රශ්නයක් අහලා තියෙනවා මේකේ වළංගු පැවරුම් ප්‍රකාශ වන්නේ කියලා අපෙන් අහලා තියෙනවා. වළංගු ප්‍රකාශන මොනවද කියලා අපෙන් අහලා තියෙනවා. එතකොට මේකේ උත්තරය විදිහට සලකන්න පුළුවන් මේ 2 දන්න 3 5ක් විතර සලකනවා. ඒක බීටා ආදේශ වෙනවා. ඊට පස්සේ ආපෝ ටපල් එකක් තියෙනවා. අපි ඉස්සෙල්ලා කතා කරා මේ වගේ එකක්. ඒ වගේම තුන්වෙනි C ප්‍රකාශනයක් කතා කරා. ඒකෙන් ප්‍රකාශනයක් අපි කතා කරා. එතකොට මේකේ උත්තරේ 5. A, B, C සහ D යන සියල්ලම නිවැරදි. හරි. අපි ඊට පස්සේ අපි කතා කරොත් ඊළඟ අවුරුදු කිහිපෙදී එහෙම විශේෂයෙන් මේ ගැන ප්‍රශ්නයක් අහලා තිබුණේ නැහැ. නියත මම කතා කරා කලින් විචල්්‍ය ගැන කොටස වැදගත් වෙයි විභාගෙදී මේ අවුරුද්දෙත් ක්‍රමලේඛයක යම් දත්තයක් හඳුන්වා දුන් පසු එම ක්‍රමලේඛය තවදුරටත් මේ අගය වෙනස් නොවේ පවතින ඒ නියතයක් ලෙස හඳුන්වයි. වෙනස් නොවන අගයන් තියෙන ඒවා අපි නියත කියලා සලකනවා. ක්‍රමලේඛයක් තුළ වෙනස් කර නොහැකි වටිනාකම විචල්්‍යයක් හඳුන්වයි. එතකොට වටිනාකමක් සෙත් විචල්්‍යයත් අපි නියතයක් කියලා සලකන්නේ. මෙතන අපි උදාහරණ දෙකක් දීලා තියෙනවා pi pi කියන එක 3.14යි අගයක් gravity කියන එක. එතකොට Python නියතයන් සාමාන්‍ය නිරූපණය කරන ලබන්නේ snake case නැත්නම් upper case with underscore සම්මුතියට අනුව විශාල අකුරු සහ යටි ඉරින් භාවිත කරන වචන වෙන් කිරීම සඳහාය. කෙසේ වෙතත් Python හට වෙනත් ක්‍රමලේඛන භාෂාවෙන් නියතයන් පිළිබඳ දැඩි සංකල්පයක් නොමැති බව සැලකිල්ලට ගැනීම වැදගත්. හරි Python වල මේ constant කියන එකක් නෑ අපි දක්වන විදිහයි මේකෙදි තියෙන්නේ. ඒ කියන්නේ අපි capital අකුරු හරි snake case හරි දුන්නොත් ඒක නියතයක් විතර සලකනවා. අනිත් programming languages එක බලද්දි මේ නියත කියලා වෙනම කොටසක් මේකෙදි කතා කරන්නේ නෑ. ඒතකොට අපි දක්වන විදිහත් එක තමයි මේක නියතයද විචල්‍යද කියලා සලකන්නේ අර label එක ලියන විදිහත් එක්ක. Python විචල්්‍ය වන අතර සම්මුතිය අනුව විශාල අකුරු විචල්්‍ය නම් නියතයන් ලෙස සලකන අතර භාෂාව විසීම වෙනස් නොවන බව බලාත්මක නොකරයි. හරි. එතකොට දත්ත වර්ග අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරලා බලමු.